Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේ පාඩමින් මම ඔයගොල්ලන්ට කතා කරන්න අවශ්‍ය වන රටාවක් කියලා දෙනවා. මෙන්න මේ උදාහරණ ටික බලන්න. එක අතකට ඒක පහසුයි. නමුත් අනික් අතට ඒක කාලේ නාස්ති කිරීමක්. එක අතකට එයා ඔෆිස් එකේ හැම දෙයක්ම කරනවා. ඒත් අනික් අතට ගෙදරදී කිසිම දෙයක් කරන්නේ නැහැ. එක අතකට නමුත් අනික් අතට මෙන්න මේකයි අපි අද දවසේදී සාකච්ඡා කරන්නේ උදාහරණ සහිතව. On one hand එක අතකට කියලා අපි කියන්නේ on one hand but on the other hand නමුත් අනික් අතට මෙන්න මෙහෙම කියලා අපි යම් යම් අදහස් ප්‍රකාශ කරනවා. but on the other hand මේ විදිහට උච්චාරණය කරන්න ඕනේ. Okay, let's discuss this matter with examples. On one hand, it's convenient. Convenient, pahasui. On one hand, it's convenient. Ekatakate, eka pahasui. But on the other hand, namut anikatata, it's just time wasting. Eka hudek thale nasti kirimak pamanai. ඔන්න ඕකයි ඔකේ අදහස. එක අතකට ඒක පහසුයි. නමුත් අනිත් අතට ඒක කාලේ නාස්ති කිරීමක් පමණයි. On one hand it's convenient but on the other hand it's just time wasting. අපිට මේකම පොඩි වෙනසක් කරලා මේ විදිහට කියන්නත් පුළුවන්. එක අතකට ඒක පහසුයි. නමුත් අනිත් අතට ඒක කාලය කාදැවීමක්. On one hand it's convenient but on the other hand it's just time consuming. අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් අන්නේ විදිහට. time consuming. අපි මේක කලින් කිව්වේ time wasting කියලා. දැන් අපි කියනවා time consuming. consume කියන්නේ පාරිභෝජනය කරනවා. එහෙනම් මෙතන කාලය පාරිභෝජනය කිරීමක්. අපි ඔහොම කියන්නේ නේ. කාලය කාදැමීමක්. ඔන්න ඔහොමයි අපි කතා බහේදී කියන්නේ. On one hand it's convenient but on the other hand it's just time consuming. On one hand, he is very obedient to his wife. එකතකට ඔහුගේ බිරිඳට ගොඩාක් කීකරුයි. But on the other hand, නමුත් අනිත් අතට he treats his old parents. ඔහු සලකනවා ඔහුගේ වයසක දෙමාපියන්ට very badly. ගොඩාක් අයහපත් ලෙස. එකතකට ඔහුගේ බිරිඳට ගොඩාක් කීකරුයි. නමුත් අනිත් අතට ඔහුගේ වයසක දෙමාපියන්ට සලකන්නේ ගොඩාක් අයහපත් ලෙස. On one hand, he is very obedient to his wife, but on the other hand, he treats his old parents very badly. On one hand, he does everything in the office. එකතකට ඔහු කාර්යාලයේ තියෙන හැම දෙයක්ම කරනවා. ඔෆිස් එකේ තියෙන හැම දෙයක්ම කරනවා. But on the other hand, නමුත් අනිත් අතට he does nothing. ඔහු කරන්නේ නෑ මොකුත්. At home, ගෙදරදී. On one hand, he does everything in the office. But on the other hand, he does nothing at home. On one hand, he works hard to earn money. එකතකට ඔහු වැඩ කරනවා මහන්සි වෙලා මුදල් උපයන්නට. But on the other hand, he saves nothing. නමුත් අනිත් අතට ඔහු ඉතිරි කරන්නේ නෑ කිසිවක්. On one hand, he works hard to earn money, but on the other hand, he saves nothing. On one hand, speaking in English is very easy and interesting. එකතකට ඉංග්‍රීසියෙන් කතා කිරීම කියලා කියන්නේ හරිම පහසුයි. ඒ වගේම රසවත් දෙයක්. But on the other hand, නමුත් අනික් අතට you need to practice regularly. ඔබට පුහුණු වෙන්නට අවශ්‍ය කරනවා අඛණ්ඩව. ඉතින් ඉංග්‍රීසි කතා කරන්න බලාපොරොත්තු වෙන අය අනිවාර්යයෙන්ම මේ දේ හොඳින් හිතට ගන්න ඕනේ. පුහුණුව අත්‍යවශ්‍යයි. ඉතින් මෙන්න මේක හොඳින් හිතේ තියාගෙන ඔයාට මෙන්න මේ කියන phrases දෙක on one hand සහ but on the other hand කියන phrases දෙක කතා කරනකොට භාවිතා කරන්න අවශ්‍ය නම් you need to practice very well. You do remember that. So I am coming back with my next video. Until then, bye for now. ඉංග්‍රීසි කතා කරන්න ඔයා මොනවද කරන්න ඕනේ? කරන්න ඕනේ එකම දෙයයි.
If you want to be a fluent speaker of English, you must practice all day long every day. ඔයාට සැබවින්ම ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය නම් ඔබ කරන්න ඕනේ හැමදාමත් ඉංග්‍රීසි කතාව පුහුණු වීමයි. ඔයා මේකට එකඟ වෙනවා නම් පමණක් මේ වීඩියෝවේ ඉතුරු ටික බලන්න. පුහුණුවකින් තොරව අපිට කිසිම කාර්යයක් හරියට කරන්න බෑ. පොඩි උදාහරණයක් ගමු. උයන්න උනත් පුහුණු වෙන්න ඕනේ. සෑම දෙයකටම පුහුණුව අත්‍යවශ්‍යයි. වෛද්‍යවරයෙකුටත් පුහුණුව අත්‍යවශ්‍යයි. එහෙමනම් ඉංග්‍රීසියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔහු හෝ ඇය අනිවාර්යයෙන්ම ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕනේ. ඒ සඳහා Taman ඉන්න පන්තියේ සිසුන් සංඛ්‍යාව අවම වෙන තරමට අඩු වෙන තරමට Tamanට කතා කරන්න අවස්ථාව ලැබෙනවා. ශිෂ්‍ය පිරිස වැඩි වෙනකොට ඔබට කතා කරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒක ස්පෝකන් ඉංග්ලිෂ් ක්ලාස් එකක් වෙනවද? ස්පීකින් ප්‍රැක්ටිස් ක්ලාස් එකක් බවට පත් වෙනවද? ඔබ මේකට එකඟ වෙනවද? එකඟ වෙනවා නම් ඔයා තවදුරටත් මම කියන දේට සවන් දෙන්න. එක පන්තියක ඉන්න සිසුන් සංඛ්‍යාව අඩු නම් ඔබට නියත වශයෙන්ම ගුරුවරයා සමග කතා කරන්න පුළුවන්. කණ්ඩායමේ ඉන්න අය සමග කතා කරන්න පුළුවන්. කෙටියෙන් කියතොත් පුහුණු වෙන්න අවස්ථාව තියෙනවා. පුහුණු වෙනවා නම් නියත වශයෙන්ම ඔබට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයා මේකට එකඟ වෙනවා නම් මම පවත්වන SUK International English Academy ඉංග්‍රීසි කතා කිරීම පුහුණු වෙන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් ටිකක් මේකට සවන් දෙන්න. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා ඔන්ලයින් ක්ලාසස් ලෙස. එක කණ්ඩායමකට බඳ උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසිකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. මීට වඩා ඉතාම සුළු මුදලකට පන්තිය පවත්වාගෙන යන්න පුළුවන් 100,000 ගණනක් එක කණ්ඩායමක් තුල දාගෙන. ගුරුවරයා විදියට හැමදාමත් මම ගොඩ යනවා ඉගෙන ගන්න කෙනා කිසිම දවසක ගොඩ යන්නේ නැහැ. ඊට වඩා හොඳයි නොමිලම වීඩියෝ නරඹන්න, පොත් කට්ටලයක් මිලදී ගන්න, දැනුම වැඩි කරගන්න. ගෙදර ඉඳන් පන්ති වලට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. ඔයා මේකට එකඟද නැද්ද? එකඟ වෙනවා නම් තවදුරටත් අපි වීඩියෝ බලමු. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳ උගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවතෙන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45න්. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව, සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග
ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.